low budget gaming වලට හදන i7 second gen gaming PC එක. හැමෝම වෙල්කම් කියලා පිළිගන්නවා MD කම්පියුටර්ස් ආයතනයට. ඉතින් ඔයාලා දැනටමත් දන්නවා ඇති හෝමාගම සහ ඒ අවට ඉන්න කෙනෙක් නම් ඉතින් හෝමාගම ප්‍රධාන බස් නැවතුම් පොළ ඉස්සරහා NSB බැංකුවට මුහුණලා තමයි MD කම්පියුටර්ස් ආයතනය තියෙන්නේ. ඉතින් වසර 10කටත් වඩා ඉපැරණි මේ පරිගණක ක්ෂේත්‍රයේ ප්‍රමුඛ වෙළඳසැලක් විදියට අපිට MD කම්පියුටර්ස් හඳුන්වන්න පුළුවන්. ඉතින් ඔයාලට අවශ්‍ය ලැප්ටොප් එක එහෙම නැත්නම් පර්සනල් කම්පියුටර් එක ගේමින් PC එක මේ හැමදේම ඔයාලට MD කම්පියුටර්ස් ආයතනයට ඇවිල්ලා ඔයා කැමති විදියට කොටේෂන් එකක් හදලා එහෙම නැත්නම් වෙබ් එක යූස් කරලා ඔයාලට බොහොම පහසුවෙන් මෙතනදී ක්‍රියේට් කරගන්න පුළුවන්. ඉතින් මම කලිනුත් කිව්වා වගේ මෙතනදී යූස් සහ බ්‍රෑන්ඩ් නිව් කියන කොටස් දෙකටම ඔයාලට අවශ්‍ය පරිගණකය මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ලැප්ටොප් සියලුම බ්‍රෑන්ඩ් නිව් සහ යූස් මේ ආකාර දෙකටම ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ගෙදර ඉඳන්ම ඔයාලට අවශ්‍ය කොටේෂන් එක බිල් කරගන්න පුළුවන් www.mdcomputers.lk කියන වෙබ් එක. බොහොම යූසර් ෆ්‍රෙන්ඩ්ලි වෙබ් එකක්. ඉතින් ඔයාලට අවශ්‍ය විදියට ඒ දේ කරගන්න පුළුවන්. ඉතින් ඔයා මගේ කලින් වීඩියෝ දෙක බැලුවා නම් ඒකේ ඇති වෙබ් එකේ build your PC කියන ඔප්ෂන් එක. එතනදී PC ගැන සාමාන්‍යයෙන් අල්ප දැනුමක් තියෙන කෙනෙක්ට වුණත් ඊටම පහසුවෙන් Tamanට අවශ්‍ය PC එක ගෙදර ඉඳන්ම build කරගන්න පුළුවන්. ඒ වගේම cash on delivery සේවාව, ඒ වගේම තවත් අපි ගත්තොත් එහෙම credit card වලින් පහසු ගෙවීමේ හැකියාව. ඉතින් මෙන්න මේ වගේ තව වාරික වශයෙන් ගෙවීමේ හැකියාව කියන මෙන්න මේ වගේ සාමාන්‍යයෙන් අනිත් shop වල දැක ගන්න බැරි ඔප්ෂන් ගොඩක් MD කම්පියුටර්ස් ආයතනයේදී ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ තමයි අපි MD කම්පියුටර්ස් ආයතනයට ගිහිල්ලා ඔයාලට ගෙන පළවෙනි වීඩියෝ එක. එතනදී අපි තීරණය කරා දැන් සාමාන්‍යයෙන් අවුරුදු සීසන් එකත් ළඟ එන හින්දා ගොඩක් අය මේ දවස්වල low budget PC ටිකක් වැඩිපුර හොයනවා. ඉතින් කෙනෙක්ට සාමාන්‍යයෙන් ලක්ෂයකට වඩා ගොඩක් අඩු මුදලකට එහෙම නැත්නම් සාමාන්‍ය රුපියල් 60000 75000 මෙන්න මේ අතර රේන්ජ් එකේ යන ගේමින් PC එකක් ඔයාලට හදලා පෙන්නන්න. ඉතින් මෙතනදී ඔයාලට මගේ බෑග්ග්‍රවුන්ඩ් එක පේනවා ඇති. අපේ ටේබල් එකේ අද තියෙන්නේ මොකක්ද කියන එක. ඉතින් මේ බිල්ඩ් එකට අද අපි යූස් කරන්නේ i7 second gen processor එකක්. ඉතින් i7 second gen ගැන කතා කරද්දී සාමාන්‍යයෙන් low budget build වලදී ගොඩක් අපිට බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් පහුගිය කාලවල වල තිබිච්ච price range එකත් එක්ක බැලුවාම සාමාන්‍යයෙන් processor එකක් රුපියල් 20000කට වගේ ආසන්න ගානකට කොස්ට් වුණා. නමුත් දැන් සිදුවෙච්ච price එක අඩු වීමත් එක්ක සාමාන්‍යයෙන් මේ වගේ processor එකක් ඔයාලට සාධාරණ මුදලකට MD ආයතනයෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ හැම part එකකම price එක ඔයාලට මම මේ price එක වෙනම close up යද්දි අපි අතනින් දානවා. ඒ වගේම මේ හැම එකක්ම ඔයාලට web එකෙන් බොහොම පහසුවෙන් දෙක බලා ගන්න පුළුවන්. ඉතින් වර්තමානයේ කෝස් 4ක් ගැන කතා කරනකොට මේ ඔයාලා දන්න ඔයා normal video editor කෙනෙක් නම් එහෙම නැත්නම් යම්කිසි content creator කෙනෙක් නම් එහෙම නැත්නම් සාමාන්‍යයෙන් ඔයා PUBG Free Fire COD Mobile වගේ මේ වගේ පොඩි games live stream කරන කෙනෙක් නම් සාමාන්‍යයෙන් ඔයාට හොඳටම මේක ගැලපෙනවා. මොකෝ සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම කෝස් 4කට එහා
ටිකක් ඉල්ලන්නේ වර්තමානයේ මේ ළඟක් වෙනකල් ආපු ගේම්ස් විතරයි. ඊට කලින් ආපු ගේම්ස් කිසිම ප්‍රශ්න නැතුව ඔයාලට ප්ලේ කරන්නත් ලයිව් ස්ට්‍රීම් කරන්නත් මේ ප්‍රොසෙසර් එකෙන් ඔයාලට හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම ඉතාමත් අඩු වෝල්ටේජ් එකක් තමයි මෙතනදී මේ ප්‍රොසෙසර් එක රික්වයර් කරන්නේ වර්තමානයේ එන ප්‍රොසෙසර් වලට වඩා TDP එක ගොඩක් අඩුවෙන් තමයි යූස් කරන්නේ. ඉතින් එතනිනුත් එහා සාමාන්‍යයෙන් මේකේ ඔන්බෝඩ් ග්‍රැෆික් වලින් නම් සාමාන්‍යයෙන් ලොකු වැඩක් කරගන්න බෑ. ඒත් PC එකේ එදිනදා පවත්වාගෙන යන්න ඔයාලට හැකියාවක් තියෙනවා. ඒ කියන්නේ VG එකක් වා යූස් කරන්නේ නැත්තම්. ඉතින් ඒ වගේම මේකට අපි යූස් කරන්නේ Asus මොඩල් එකේ ඔයාලට ක්ලෝස් අප් වලදී බලා ගන්න පුළුවන් Asus B75 RAM slot 4 එන motherboard එක. ඉතින් සාමාන්‍යයෙන් second gen third gen එක ගොඩක් වෙලාට basically අපි use කරන්නේ 61 chipset එක නැත්නම් H61 ඔයාලා ගොඩක් කලින් ඉඳන් ඕක දන්නවා. නමුත් ඒ වගේ තියෙන එකම එක අඩුපාඩුවක් තමයි සාමාන්‍යයෙන් RAM slots දෙකක් විතරයි ඒකෙදි include වෙන්නේ. නමුත් chipset එක එතනින් එහාට පොඩ්ඩක් තව අපි ගත්තොත් එහෙම B75 වලට වගේ එනකොට RAM slots 4ක් බලා ගන්න පුළුවන්. ඉතින් එතනදී connect ඕන නම් 4GB RAM 4ක් එහෙම නැත්නම් 8GB RAM 4ක් එහෙම යූස් කරගන්න පුළුවන්. මොකද 32GB දක්වා ඔයාලට ඒතකොට මේකේ RAM එක හොඳටම අප්ග්‍රේඩ් කරගන්න පුළුවන්. ඉතින් 32GB කියලා කියන්නේ වර්තමානයේ සාමාන්‍යයෙන් ලොකු දෙයක් කරගන්න පුළුවන්. Adobe Premiere Pro එහෙම නැත්නම් අපි ගත්තොත් එහෙම Photoshop වගේ කියනවා සාමාන්‍යයෙන් ෆොටෝග්‍රැෆර් කෙනෙක් නම් ඉවෙන්ට් කවර් කරන කෙනෙක් නම් ඉතින් එහෙම ගත්තොත් එහෙම ලයිව් ස්ට්‍රීමර් කෙනෙක් වුණත් RAM එක 32GB තියෙන එක ගොඩක් හොඳයි. ඉතින් මෙතනදී තවත් බලා ගන්න පුළුවන් motherboard එකේ ඔයාලට close up වලදී පෙන්නේ මෙතන අපිට SATA 6ක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් Asus කිව්වහම අනිත් බ්‍රෑන්ඩ් වලට වඩා ගොඩක් කට්ටිය දන්න අඳුරන හොඳ බ්‍රෑන්ඩ් එකක්. ඉතින් මෙතනදී තවත් දෙයක් කියන්න ඕනේ. දැන් මේ වගේ බිල්ඩ් එකක් එක්ක සාමාන්‍යයෙන් ස්ටොක් කූල් එක තමයි අපි යූස් කරන්නේ. ඒකට හේතුවක් තියෙනවා. බජට් බිල්ඩ් එකක් එක්ක ගොඩක් අපිට එයා කූල් එකක් ඒ වගේ යූස් කරගන්න එක තව පොඩ්ඩක් කොස්ට් වැඩි. කොහොමත් මේවට ලික්විඩ් කූල් අපිට සපෝට් කරගන්න විදියක් නැහැ. ඉතින් ඒ වගේම සමහර එයා කූල් උනත් මේවට හැම බ්‍රෑන්ඩ් එකම හරියන්නේ නැහැ. ඉතින් ඒ නිසා මේ වගේ බිල්ඩ් එකකට ගොඩක් වෙලාවට අපි ස්ටොක් කූල් එකම තමයි යූස් කරන්නේ. ඉතින් ස්ටොක් කූල් එකෙන් ඉතින් මගේ පරණ ලයිව් බලපෑයි දන්නවා ඇති. ස්ටොක් කූල් එකෙන් ලයිව් ස්ට්‍රීමින් පවා අපි කරලා දෙනවා. ඉතින් ඒකට හරියන තර්මල් එක හරියට කියන්නේ ටික කාලයකින් ඒක පොඩ්ඩක් මාරු කර ඒක හරියට යූස් කරනවා නම් ස්ටොක් කූල් එක උනත් මේකට ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඊළඟට මේකට අපි RAM යූස් කරනකොට සාමාන්‍යයෙන් ඔයාලට ටිකක් බජට් තව කට් කරගන්න ඕන නම් 8GB RAM එකක් විතරක් යූස් කරන්න ඇති. නමුත් අර මම කලිනුත් කිව්වා වගේ ටිකක් ගේම්ස් වලට එහෙම ඔයා වැඩිපුර ප්ලේ කරන්න කැමති කෙනෙක් නම් සාමාන්‍යයෙන් අපි යූස් කරන VG එකත් එක්ක RAM එක 8GB නැත්නම් 16GB තිබ්බනම් සාමාන්‍යයෙන් ඔය Free Fire PUBG වගේ ලයිව් දෙන කෙනෙක්ට COD Mobile වගේ ලයිව් දෙන කෙනෙක්ට නම් අනිවාර්යෙන් මේ performance හොඳටම ඇති. මොකද එහෙම ලයිව් දෙන මල්ලා ගොඩක් ඉන්නවා. මම ඔයාලට අඳුනලා දෙන්න නැති ගොඩක් කට්ටිය අපි දැක්කොත් එහෙම ප්‍රායෝගිකව ගත්තොත් Techvision LK ONS ලා වගේ ලයිව් බලන කට්ටිය දන්නවා ඇති. මම මේක අර ප්‍රායෝගිකව කියන්නේ Techvision මලේ GTS 550 Ti එක තමයි ලයිව් එක අරන් ඉන්නේ. PUBG ලයිව් එක. එතකොට මේ වගේ බිල්ඩ් එකකින් සාමාන්‍ය ලයිව් ස්ට්‍රීම් එක ඊට වඩා හොඳට කරගන්න පුළුවන්. නමුත් ඒකට RAM එක ඕනේ. මොකද OBS වගේ ස්ටුඩියෝ වගේ software අනිවාර්යයෙන්ම ටිකක් RAM එක අදිනවා වැඩි. ඉතින් ඒ නිසා 16GB අපි attach කරන්න තීරණය කරා. ඉතින් මගේ අතේ තියෙන 8GB DDR3 1600 MHz 8GB RAM දෙකක්. ඉතින් සාමාන්‍යයෙන් මීට මාස 2-3කට කලින් වගේ 8GB RAM එකක් ගන්න එක ලේසි නෑ. රුපියල් 8000කට එහා යූස් ගියා සාමාන්‍යයෙන් 10000කට ලඟ වෙන්න. නමුත් දැන් රුපියල් 5000 වගේ සීමාවට ඇවිල්ලා තිනවා. ඒ නිසා PC build කරන අයට දැන් RAM දෙකම 10000කට ගන්න පුළුවන් තත්ත්වයක් උදා වෙලා දෙනවා. ඉතින් ඒ නිසා යූස් PC එකක් build කරන කෙනෙක්ට මේ කාලේ ඉතාමත් වාසිදායක කාලයක්. ඉතින් තවත් මතක් කරන්න ඕනේ MD කම්පියුටර්ස් ආයතනයේ මේ අවුරුදු සීසන් එක ලඟ වෙලා ගොඩක් ඔෆර්ස් තියෙනවා. ඉතින් ඔයාලට ඒක වෙබ් එකකින් බලා ගන්න පුළුවන්. නැත්නම් ඇවිල්ලා කතා කරගන්න පුළුවන්. විශේෂයෙන්ම ඔය බ්‍රෑන්ඩ් නිව් වගේ ග්‍රැෆික් කාඩ් ගන්නව නම් PC build එකක් කරද්දී රුපියල් 15000 10000 දක්වා අතර වගේ ලොකු වට්ටම් රැසකට ඔයාලට හිමිකම් කියන අවස්ථාවක් තියෙනවා. ඉතින් මෙතනදී මම ඔයාලට දැන් කතා කරා අපි යොදා ගන්න processor එක මොකද්ද? අපේ motherboard එක මොකද්ද? cooler එක මොකද්ද? RAM මොකද්ද කියලා. දැන් කතා කරන්න යන්නේ සාමාන්‍යයෙන් build එකක තියෙන වැදගත්ම නැත්නම් මේ වගේ build එකක ගොඩක් අය හොයන වටිනාම සාධකයක් මොකද්ද කියන එක. ඒ තමයි graphic card එක. ඉතින් මෙතනදී ඔයාලට පේනවා ඇති මගේ අතේ තියෙනවා මෙතන GTX 662GB නැත්නම් GTX 660 2GB DDR5 Vga එක. ඉතින් මේ ගැන කතා කරනවා නම් මීට මාස 3-4කට තිබිච්ච තත්ත්වය ඉහත තිබිච්ච තත්ත්වය ඇත්තටම කිව්වොත් එimhe සෝකජනකයි. මොකද රුපියල් 30000ක් විතරන කල් වගේ මේ VG එක ප්‍රයිස් වුණා. ඊටත් එහා ගියා. දැන් ටික ටික පොළොව මට්ටමට සාමාන්‍යයෙන් මේ ප්‍රයිස් බහගෙන එනවා.
ඉතින් ඒක ගොඩක් හොඳයි. ඉතින් රුපියල් 16000ක් 17000ක් යන්නේ අතර සීමාවට මේ VGA කාඩ් එක දැන් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මගේ අතේ මේ තියෙන Gigabyte 2x GTX 6060 IC60 DDR5 VGA එක. ඉතින් මේකෙන් ගොඩාක් ගේම්ස් ප්ලේ කරන්න පුළුවන්. ඉතින් අපි ගත්තොත් එහෙම Far Cry 5 වගේ වෙනකල්, New Dawn වගේ වෙනකල්, එහෙම නැත්නම් අපි ගත්තොත් එහෙම Rise of the Tomb Raider වගේ වෙනකල්, එහෙම නැත්නම් Crysis 3 ද එතනින් එහා ගත්තොත් Forza Horizon 4 එක, එතනින් ගියාම Cricket 19 22 FIFA 15 19 මෙන්න මේ වගේ ලොකු රේන්ජ් එක Need for Speed Payback. ඉතින් අර ගේම්ස් වලට ආසයිට ගොඩාක් ගේම්ස් රේන්ජ් එකක් තමයි මම මේ කතා කරේ. Ghost Recon Wildlands. ඉතින් අර හැම ගේම් එකක් මේ වගේ මොබයිල් ගේම් නම් PUBG, Free Fire, COD Mobile, එහෙම නැත්නම් Fortnite එකකිනොකි ගොඩාක් ගේම්ස් ප්‍රමාණයක් මේ VGA එකේ ප්ලේ කරන්න පුළුවන්. ඉතින් ඔයා 16GB RAM යනවා නම් එතන තවත් වාසියක් එකතු වෙනවා. ඉතින් මේ දවස්වල අනික ලොකු ඔය කරන්ට් බිල් ප්‍රශ්නකුත් තියෙනවානේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ගෙදර ගේම්ස් ප්ලේ කරන පුතාව අම්මා ගහලා පන්නන තත්ත්වයක් තියෙනවා කරන්ට් බිල් ආවම. ඉතින් මේ වගේ VGA එකක් එක්ක එතන ඉෆෙක්ට් එකක් අඩුයි. සාමාන්‍යයෙන් යා ලෝ පවර් එකක් තමයි මේ VGA එක රික්වයර් කරන්නේ. ඉතින් අන්න එහෙම වාසියකුත් තියෙනවා. සාමාන්‍යයෙන් අපි ගත්තොත් දැන් ඔය Radeon VGA එකක් ගත්තොත් RX 580 570 590 ටිකක් කරන්ට් එක කියන්නේ performance වැඩි ඒවයි. නමුත් කරන්ට් එක ටිකක් වැඩියෙන් ගන්න ප්‍රවණතාවයක් තියෙනවා. ඉතින් ඔයාලට low profile gaming කියන්නේ experience එකක් ගන්න මේ කාඩ් එක power usage එකත් අඩු. නමුත් අපේ ඉල්ලුමේ හැටියට සැපයීම ගොඩක් ලබා දෙන VGA එක. ඉතින් මේක මම හිතනවා normal streamer කෙනෙක්ට streaming වලට එන්න ඉන්න කෙනෙක්ට සහ හොඳට gaming play කරන්න ආසාවෙන් ඉන්න කෙනෙක්ට ගැලපෙන VGA එකක් කියලා. ඉතින් මේක power up කරන්න අපි 500 watt normal power supply එකක් මෙතනදී use කරනවා. ඉතින් supply ගැන ඉතින් අමතරව කතා කරන්න දෙයක් නැහැ. මම ඉතින් හොඳ supply එකක් use කරගන්න විදිය ඒ කියන්නේ දැන් ඔයාලා දන්නවා ඇති ඔය efficiency එක ගැන මම ඒක ගැන වෙනම වීඩියෝ එකක් කරලා ඇති. ඒ කියන්නේ මේ ratings මොනවද ET white එක bronze එක gold එක එතනින් එහා ඒ ගැන වෙනම වීඩියෝ එකක් මම දාලා ඇති. මම ඒක වෙනම ඔයාලට මේ pin කරලා තියන්නම්. ඉතින් normally supply එකක් අපේ VGA එකට හරියන supply එකක් අපි මෙතනදී use කරනවා. මොකද සාමාන්‍යයෙන් අර සමහර supply තියෙනවා පෙනුමෙන් ගහලා තිබ්බ වොට් ගාන නෙමෙයි ඒකේ තියෙන්නේ. සමහරවිට graphics වැඩි කරලා play කරද්දි එකපාරටම PC එක restart වෙලා යනවා. ඒ නිසා MD computers ආයතනයෙන් අපි හරියට මේකට ගැලපෙන හොඳ supply එකක් මෙතනදී use කරලා තියෙනවා. ඒක ඔයාලට PC එක හදාගන්න ආවම හරි game එකක් ගහලා check කරලා ගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ build එකේ storage ගැන කතා කරද්දි ඉතින් ඔයාලා දන්නවා මං ගාව මේ අපේ තියෙන්නේ මොකක්ද කියලා. ඒතකොට මේක SATA desktop hard එකක්. ඉතින් මේක හැමෝම දන්න දෙන්නේ. ඉතින් මෙතනදී අපි use කරන්නේ Seagate 1TB SATA desktop hard එක. මම මේක පැත්තකින් තියලා ඔයාලට මේ SSD කියන පොඩි දෙයක් කියන්න. ඉතින් දැන් මේ මෑත කාලයක ඉඳන් හැම build එකකටම කෙනෙක් SSD එකක් use කරනවා. එහෙම නැත්නම් SSD M.2 NVMe ටික ලොකු system වලට ඒවට ගැලපෙන motherboard එක ගොඩක් කට්ටිය use කරනවා. දැන් ඉස්සර අපි උනත් මේ normal hard disk 3-4ක් තමයි PC එක ගහන් ඉන්නේ. ඉතින් මේවා වෙලා තියෙන ටික කාලයක් ගියාම ওই bad sectors එකේම ආවම hard එක හරි වේදනාවෙන් කෑ ගහනවා. එහෙම ගියාම file read කරන speed එක අඩුයි. එතකොට දැන් අපි ගත්තොත් Windows load වෙන සමහරලාට විනාඩියක් ඊට වඩා යනවා. දැන් Premiere Pro වගේ software එකක් එක්ක වැඩ කරද්දී hard එක කෑ ගහනවා. සමහර වෙලාවට hard failure වෙනවා. එතකොට ඔය වගේ ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒ නිසා ඔයා ටිකක් software එක්ක වැඩි වැඩ කරන කෙනෙක් නම් අනිවාර්යෙන් අවම වශයෙන්වත් SSD එකක් use කරන්නම ඕනේ. ඉතින් මෙතනදී විශේෂ මතක් කිරීමක් කරන්න තියෙනවා. ඉතින් මේ MD computers ආයතනයේදී Samsung Evo SSD drives ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් මේවත් එක ගොඩක් කාලයක් හැපිච්ච කෙනෙක් නම් දන්නවා මේ SSD වල තියෙන හොඳම brand එක තමයි මේ Samsung Evo series එක කියලා. ඉතින් ඔයාට දැන් මේක 120GB නම් 250 වගේ වෙනකල් used SSD drives මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා සාමාන්‍යයෙන් මේ gaming PC එකකට අපි මේකේ Windows drive එක විදිහට SSD එකක් use කරනවා. එතකොට සාමාන්‍ය softwares ඊටම අඩුම කාලයකින් open වෙන්න, ඒ වගේම Windows අඩුම වෙලාවක load වෙන්න මේක ලොකු effect එකක් වෙනවා. ඉතින් අපේ PC එකේ basic parts ටික අපි introduce කරලා ඉවරයි. දැන් තියෙන casing එක සහ මේ multimedia පැත්තට යන්න තමයි අපි දැන් මේ බලන්නේ. ඉතින් casing ඔයාලට පේන්නේ නැති මෙතනදී මම දෙකක් පෙන්නලා තියෙනවා. ඉතින් ඒක ඔයාගේ බජට් එකේ හැටියට තමයි සෙට් කරන්න ඕනේ. ඉතින් මෙතනදී මේ තියෙන්නේ RUIX mini casing එක. ඒ වගේම මේකත් RUIX brand එකේම ටිකක් medium budget gaming වලට එන casing එක. මොකද මේකේ 120mm fans 3ක් තියෙනවා RGB. ඒ වගේම back එකක් තියෙනවා. ඉතින් ඒක සාමාන්‍යයෙන් ටිකක් අර RGB වලට කැමති කට්ටිය ඉන්නවනේ. අන්න එයාලා වෙනුවෙන්ම ක්‍රියේට් කරපු
කේසින් එක. ඉතින් මේක රුපියල් සාමාන්‍යයෙන් මම මේ හරි මිල ගණන් දාන්නම් මේ normal කේසින් එකට වඩා මේක රුපියල් 6000ක් 7000ක් විතර වගේ පොඩ්ඩක් කොස්ට් වෙනවා. ඉතින් ඒක ඔයාගේ බජට් එකත් එක්ක ඔයා මැච් කරලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට මෙතනදී අපි normal keyboard එකකුයි mouse එකකුයි දෙකම එන combo pack එකක් අපි මෙතනදී use කරලා තියෙනවා මේ build එකට. ඉතින් මේවත් ඔයාලට වෙන වෙනම වුණත් මේ ඕනම part එකක් ඔයාලට වෙන වෙනම වුණත් මේ MD ආයතනයෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේක තමයි introduce වෙන්නේ. අපි බලමු මේ PC එක කොහොමද build වෙන්නේ කියලා build up එකෙන් අපි meet වෙමු. Everything you promised me. Nothing like I thought it'd be. Everything you promised me. Nothing like I thought it'd be. Everything you promised me. ඉතින් guys මේ ඔයාලට පේන්නේ අපි කලින් ක්‍රියේට් කරපු i7 second gen අපේ low budget gaming PC එක. ඉතින් මෙතනදී මේ graphic card එක check කරන්න අපි මෙතනදී benchmark එකක් use කරලා තිනවා. ඉතින් මේකේ 16GB RAM මේ වගේම මම කලින් කිව්වා වගේ i7 second gen core 4ක් සහ thread 8ක් include වෙන processor එකක් තමයි use කරලා තියෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් basic level එකේ games play කරන අයට සහ stream කරන්න ඉන්න අයට නැත්නම් streaming වලට enter ඉන්න අයට low budget PC build එකක් තමයි මෙතනදී කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම කියන්න ඕනේ ඔයාලට තව මීට එහා budget එකක් තියෙනවා නම් MD computers හරහා සාමාන්‍යයෙන් i5 7 gen එතකොට i7 තව එතනින් එහාම ගියාම 4 gen 6 gen වගේ ටිකක් ලොකු PC උනත් හදා ගන්න පුළුවන්. ඉතින් ඒ වල ටිකක් ලොකු graphic card use කරන්න පුළුවන් සාමාන්‍යයෙන් 7 gen එකක් නම් ඔයාලට 1660 Ti එකක් RTX 2060ක් උනත් use කරන්න පුළුවන්. එතකොට තව M.2 එකක් use කරගන්න. ඒ වගේ ලොකු capacity වල performance එක ගන්න ඔයාලට පුළුවන්. ඉතින් ඒ වගේම ඒවයි තව වාසියක් තමයි DDR4 RAM use කරන්න පුළුවන්. එතකොට තව ඔයාලට frames ගණනක් වැඩියෙන් ගන්න පුළුවන්. ඉතින් මේ වගේ එකී නොකී හැමදේම ඔයාලට MD computer සරහ කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තව ටිකක් budget එක වැඩි කෙනෙක් නම් කෙලින්ම brand new PC එකටම යන්න පුළුවන්. ඉතින් මේ මෙතන බෙන්දන මොනිටර් අපි මේ PC build එකට use කරන්නේ නැහැ. අපි මේක on කරලා ඔයාලට මේ දල අවබෝධයක් ගන්න තමයි මොනිටර් එක වෙනම වෙන්නේ. ඉතින් මොනිටර්ස් ගැන වෙනම වීඩියෝ එකක් මම ඔයාලට වෙනම අරන් එන්නම්. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මේ කේසින් දෙකක් attach කරලා තියෙනවා. ඉතින් එතනදී අපි මේ build එකට use කරේ මේ RX mini කේසින් එක. ඉතින් ඊළඟට ඔයාලට පේනවා ඊට එහා පැත්තෙම දිනවා RX brand එකේම තවත් black කේසින් එකක්. මේක සාමාන්‍යයෙන් ටිකක් ගාණ වැඩි fans එක. ඉතින් ඒකත් ඔයාගේ budget එක අනුව ඔයාලට match කරන්න පුළුවන්. මොන කේසින් එකත් එක්කද ඔයා යන්නේ කියලා. ඉතින් තවත් මේ වගේ interesting වැඩකින් අපි හම්බෙමු.